භෞතික විද්‍යාව යටතේ ප්‍රායෝගික පරීක්ෂණ සිදු කිරීමේදී නිවැරදි ලෙස මිනුම් උපකරණ භාවිතා කිරීම ඉතාමත් වැදගත්. මිනුම් උපකරණ භාවිතා කිරීම පිළිබඳව පැහැදිලි සහ නිරවුල් අවබෝධයක් ආචාර්ය පී ගීකියනගේ මහතා විසින් රචනා කරලා තියෙන මිනුම් කියන මේ පොත මගින් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒ වගේම ප්‍රස්තාර නිර්මාණය කිරීම පිළිබඳවත් මිනුම් ලබා ගැනීමේදී ඇතිවන දෝෂ පිළිබඳවත් ඔයාලට නිවැරදි අවබෝධයක් මේ පොත මගින් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. 12 ශ්‍රේණිය භෞතික විද්‍යාව පළවෙනි ඒකකය සම්පූර්ණයෙන්ම මේ පොත මගින් ආවරණය වන ආකාරයට විෂය කරුණු අන්තර්ගත කරලා තියෙනවා. ඒ වගේම උසස් පෙළ විෂය නිර්දේශය යටතේ අපේක්ෂා කරන මට්ටමට වඩා ගැඹුරින් සමහර කරුණු මේ පොතට අන්තර්ගත කරලා තියෙනවා. මේ පොතට අන්තර්ගත විෂය කරුණු ආශ්‍රිතව සකසන ලද ප්‍රශ්න, පියවරෙන් පියවර විසඳන ලද උදාහරණ, මේ ඒකකයට අදාළ පසුගිය විභාග ප්‍රශ්න සහ පිළිතුරුත් මේ පොත තුළ අන්තර්ගතයි. පිටු 76කින් යුක්ත මේ පොතට අන්තර්ගත කරලා තියෙන රූප සටහන් ප්‍රස්තාර ඉතාමත් පැහැදිලි. උසස් පෙළ භෞතික විද්‍යාව හදාරන සිසුන්ට සහ විශ්වවිද්‍යාල ප්‍රථම වසර භෞතික විද්‍යාව හදාරන සිසුන්ට අත්‍යවශ්‍ය සහ වැදගත් භෞතික විද්‍යාවේ මූලික කරුණු කිහිපයක්ම ආවරණය කරනු ලබන මේ පොත ඉහළ ගුණාත්මක භාවයකින් යුක්තයි.